සුබ දවසක් ඔයාලා හැමෝටම ගොඩක් ආදරෙන් පිළිගන්නවා ඩැනියල්ස් බොන්සයි YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකට. ඉතින් අද මම කතා කරන්න යන්නේ ශාකයක වර්ධනයට, ශාකයක පැවැත්මට අවශ්‍ය කරන ප්‍රධාන පෝෂක අවශ්‍යතා මොනවද කියන එක. ඒ කියන්නේ අවශ්‍ය කරන පෝර වර්ග මොනවද කියන එක. ඉතින් මම ඔබට කියනවා මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඊට කලින් මම ඔබට මතක් කරන්නම් ඔබ තවමත් ඩැනියල්ස් බොන්සයි YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔබට notification එකක් එන්න ඕනේ නම් bell icon එක click කරන්න අමතක කරන්න එපා. මතක තියාගන්න ඔබගේ අදහස් පල්ලෙහා comment section එකේ comment කරන්න, like කරන්න, තවත් කෙනෙකුට ප්‍රයෝජනවත් වෙන පිණිස share කරන්න. අපි ජීවත් වෙන්න අපිට පෝෂණය අවශ්‍ය කරනවා. ඒ පෝෂණය ගන්න තමයි අපි ආහාර ගන්නෙ. ඒ කියන්නේ කෑම කනවා. ගස්වලටත් ඒ වගේ තමයි. එයාලටත් පෝෂණය අවශ්‍ය කරනවා. ඉතින් එයාලටත් ආහාර අවශ්‍ය කරනවා. ඉතින් අපි බොන්සයි කරන්න ගන්නෙ ස්වභාවික ගස් නිසා ඒ ගස්වලටත් පෝෂණය අවශ්‍ය වෙනවා. ඉතින් අපි බොන්සයි කරන්නේ බඳුන් වල නිසා ඒ ගස්වලට ස්වභාවිකවම එයාලට අවශ්‍ය කරන පෝෂණය හොයාගන්න විදියක් නැහැ. ඒක නිසා අපි එයාලට පෝෂණය දෙන්න වෙනවා. ඉතින් අපි පෝෂණය දෙන්න තමයි පෝර පාවිච්චි කරන්නේ. ගොඩක් අය මගෙන් අහන ප්‍රශ්නයක් තමයි බොන්සයි වලට පාවිච්චි කරන පොහොර මොනවද? ඒ පොහොර කොහොමද දාන්නේ? කොච්චරක් දාන්න ඕනද? දවස් කීයකට සැරයක් දාන්න ඕනද? මොනවද ඒ පොහොර? මේ ප්‍රශ්න සියල්ලටම මේ වීඩියෝ එකේ පිළිතුරු තියෙනවා. ශාකයක වර්ධනයට සහ පැවැත්මට ඒ ගහට ප්‍රධාන පෝෂක අවශ්‍යතා 16ක් තියෙනවා. මේ 6ක් ශාකයකට ගොඩක්ම ඕන වෙනවා. ඉතුරු 10 සුළු ප්‍රමාණයෙන් ඕන වෙනවා. ඒ විතරක් නෙවෙයි. හිරුවෙලිය ගොඩක් වැදගත් වෙනවා. ශාකයට මේ ප්‍රධාන පෝෂකය අවශ්‍ය වෙන්නේ ඒ ගහේ ප්‍රධාන ක්‍රියාකාරීත්වයට. මොකක්ද මේ ශාකයක ප්‍රධාන ක්‍රියාකාරීත්වය? ශාකයක් කාබන් ඩයොක්සයිඩ් සහ ජලය අරගෙන හිරුවෙලියෙන් ඒ ශාකයේ පත්ස තුල ග්ලූකෝස් නිෂ්පාදනය කරනවා. මේකේ ප්‍රතිඵලයක් හැටියට තමයි ශාකයෙන් ඔක්සිජන් පිට වෙන්නේ. මෙම ආහාර නිපදවීමේ ක්‍රියාවලියට අපි කියනවා ප්‍රභා සංශ්ලේෂණය කියලා. ඉතින් සෑම ශාකයක් තුළම මේ ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙනවා. ඉතින් කාබන් ඩයොක්සයිඩ් සහ ජලයේ තියෙන කාබන්, ඔක්සිජන්, හයිඩ්‍රජන් මේ සංඝටක තුන ශාකයකට අවශ්‍ය කරන මූලික අවශ්‍යතා තුනක් කියලා හඳුන්වන්න පුළුවන්. ශාකයක 90%ට වඩා තියෙන්නේ මෙන්න මේ සංඝටක තුන. ඒ කියන්නේ කාබන්, ඔක්සිජන් සහ හයිඩ්‍රජන්. ශාකයක ප්‍රධාන ක්‍රියාකාරීත්වයට ඒ කියන්නේ ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය කරන වැදගත්ම දේ තමයි හිරුවෙලිය. ඉතින් හිරුවෙලියේ තියෙන හැම වෙලාවකම මේ ශාකයේ ප්‍රභා සංශ්ලේෂණය සඳහා මුළු ශක්තිය යොදවනවා. ශාකයක් දවල් කාලයේ කියන්නේ හිරුවෙලියේ තියෙන වෙලාවේ ආහාර නිෂ්පාදනය කරන අතර රාත්‍රී කාලයේ කියන්නේ හිරුවෙලිය නැති වෙලාවේ මේ ශාකය තමන් නිපදවගත්ත ආහාර පෝෂක ද්‍රව්‍යයන් එයාගේ වර්ධනය උදෙසා යොදා ගන්නවා. දැන් ඔබ දන්නවා මේ ශාකයට අවශ්‍ය කරන ප්‍රධාන මූලික පෝෂක අවශ්‍යතාවයන් තුන ඔබට ලැබෙන්නේ නොමිලේ. ඉතින් ඔබේ බොන්සයි නිර්මාණවලටත් මේ පෝෂක අවශ්‍යතා තුන හොඳින් ලැබෙන්න ඕනේ නම් ඔබේ නිර්මාණවලට හොඳ හිරුවෙලියක් අත්‍යවශ්‍යයි. ඉතින් ඔබේ ගස්වලට හිරුවෙලිය ප්‍රමාණවත් තරම් ලැබෙන්නේ නැත්නම් ඒ ගහේ වර්ධනය අඩාල වෙනවා. ඒ විතරක් නෙවෙයි ගහ උස යන්න බලනවා. ගහ උස යනකොට කඳ හීනි වෙනවා. පත්‍ර විශාල කර ගන්නවා. එතකොට පත්‍රවල ඝනකම අඩු වෙලා පත්‍ර අවපැහැවෙනවා. ගසට අවශ්‍ය කරන කාබන් ඩයොක්සයිඩ් සහ ඔක්සිජන් ලැබෙන්නේ වාතයෙන්. එම නිසා ඔබ නිර්මාණය කරන බොන්සයි ගස් අතර හොඳ පරතරයක් තියෙන්න ඕන. ඔබේ බොන්සයි ගස් ඔබ එක ගොඩේ තබලා තියෙනවා නම් ඒ ගස් වලට බැරි වෙනවා පරිසරයත් එක්ක ඔක්සිජන් සහ කාබන් ඩයොක්සයිඩ් වමාරු කරගන්න. ඉතින් ඒ වගේම ගහට අවශ්‍ය කරන හයිඩ්‍රජන් සහ ඔක්සිජන් ලබා ගන්න ජලය අවශ්‍ය වෙනවා.
ගහේ පැවැත්මට සහ වර්ධනයට ජලය අත්‍යවශ්‍යම දෙයක්. ඔබ හොඳින් මතක තියාගන්න. ඔබේ ගස්වලට නිතර නිතර ජලය අඩුවෙන් ලැබෙනවා නම් ඒ ගහෙන් ඔබට හොඳ වර්ධනයක් බලාපොරොත්තු වෙන්න බෑ. දැන් අපි බැලුවා ශාකයකට අවශ්‍ය කරන ප්‍රධාන පෝෂක අවශ්‍යතා 6න් 3ක්. ඒ කියන්නේ කාබන්, හයිඩ්‍රජන් සහ ඔක්සිජන්. ඊළඟට අපි බලමු මේ කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන් වලට අමතරව ශාකයකට අවශ්‍ය කරන පෝෂක ද්‍රව්‍යයන් මොනවද කියලා. නයිට්‍රජන්. මේ නයිට්‍රජන් පෝෂ්‍ය පදාර්ථය ගහකට ගොඩක් වැදගත් වෙනවා. ඔබ දන්නවා ශාක හැදිලා තියෙන්නේ සෛලවලින්. මේ සෛලවලට ප්‍රෝටීන් අවශ්‍ය වෙනවා. මේ ප්‍රෝටීන් හැදිලා තියෙන්නේ ඇමයිනෝ අම්ල වලින්. මේ ඇමයිනෝ අම්ල වලට නයිට්‍රජන් අවශ්‍ය වෙනවා. ශාකයක් වර්ධනය වෙන කාලේ ඒ ශාකයේ ශෛල වේගෙන් හැදෙනවා. ඉතින් මේ කාලයේ ඇමයිනෝ අම්ල සහ ප්‍රෝටීන් නිෂ්පාදනය වැඩියෙන් සිද්ධ වෙනවා. ඉතින් දැන් ඔබ දන්නවා ශාකයක් වර්ධනය වෙන කාලේ ඔබ නයිට්‍රජන් වැඩිපුර තියෙන පොහොරක් පාවිච්චි කරන්න වෙනවා. විශේෂයෙන්ම මතක තියාගන්න ඔබ කුඩා පැලයකින් බොන්සයි නිර්මාණයක් කරනවා නම් ඒ ගහේ වර්ධනය ඔබ හොඳින් ලබා ගන්න ඔබ නයිට්‍රජන් වැඩිපුර තියෙන පොහොරක් පාවිච්චි කරන්න වෙනවා. ප්‍රොස්පරස් කියන්නේ ශාකයකට ගොඩක් වැදගත් වන පෝෂක පදාර්ථයක්. ඉතින් දැන් ඔබ දන්නවා ශාකයක් ඇදිලා තියෙන්නේ සෛලවලින්. මේ ශෛල ක්‍රියා කරන්න ශක්තිය අවශ්‍ය වෙනවා. ඉතින් මේ ශක්තිය ලබා ගන්න ගහකට ප්‍රොස්පරස් අවශ්‍ය වෙනවා. ඉතින් ශාකයේ සියලුම ක්‍රියාකාරකම් වලට ප්‍රොස්පරස් අවශ්‍යයි. මුල්වල ඉඳන් පළදැලීම දක්වා ඇති සියලුම ක්‍රියාකාරකම් වලට ප්‍රොස්පරස් අත්‍යවශ්‍යම දෙයක්. ඔබ දන්නවා ගහක් නිරෝගීව වර්ධනය වෙන්න නම් ඒ ගහට හොඳ මූල පද්ධතියක් තියෙන්න ඕනේ. ඒ වගේම තමයි ගහට අවශ්‍ය කරන පෝෂණය ලබා ගන්නේ එම මුල් වලින්. ඉතින් ගහකට හොඳ මූල පද්ධතියක් ලබා ගන්න ප්‍රොස්පරස් කියන පෝෂක පදාර්ථය ගොඩක් වැදගත් වෙනවා. මට හැමතිස්සෙම කියවෙනවා ප්‍රොස්පරස් වලට ප්‍රොස්පරස් කියලා. ඉතින් ඒක වැඩි ගණන් ගන්න එපා. ඉතින් ගහට ප්‍රොස්පරස් අඩුවෙන් ලැබුණාම ඒ ගහේ මුල්වල ශක්තිය අඩු වෙනවා. මුල්වල ශක්තිය අඩු වුණාම ඒ ගහෙන් අපිට හොඳ වර්ධනයක් බලාපොරොත්තු වෙන්න බෑ. ඊළඟට පොටෑසියම්. මේ පොටෑසියම් කියන්නේ ශාකයට අවශ්‍ය කරන ප්‍රධාන පෝෂක පදාර්ථ වලින් එකක්. ගහක ගුණාත්මක වර්ධනය සඳහා ඒ කියන්නේ මුල්, පත්‍ර, මල්වල ගුණාත්මක වර්ධනය සඳහා පොටෑසියම් ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම හොඳ ගුණාත්මක ඵල ලබා ගන්නත් පොටෑසියම් අවශ්‍ය වෙනවා. ඒ වගේම මේ පොටෑසියම් තුලින් ගහේ ප්‍රතිශක්ති පද්ධතියට ලොකු ශක්තියක් ගෙන දෙනවා. මේ තුලින් ගහට වැළඳෙන රෝග ගොඩක් මර්ධනය කරගන්නට ගහට හැකියාව ලැබෙනවා. ෆොස්ෆරස් වගේම මේ පොටෑසියමුත් ගහේ මුල් වලට ගොඩක් වැදගත් වෙනවා. විශේෂයෙන්ම ජලය අඩු අවස්ථාවලදී ඒ ගහ එය දරාගෙන ඉන්න පුළුවන්කම ලැබෙනවා මේ පොටෑසියම් තුලින්. ගහක මල්පල දරන කාලය ලං වෙනකොට මේ පොටෑසියම් ගහට ගොඩක් අවශ්‍ය වෙනවා. ඒ වගේම ඔබ මතක තියාගන්න අපි බොන්සයි නිර්මාණවලට වැඩිපුරම පාවිච්චි කරන්නේ මේ පොටෑසියම් වැඩියෙන් තියෙන පොහොර. ඒ කියන්නේ K වැඩිපුර තියෙන පොහොරක්. නයිට්‍රජන්, ෆොස්ෆරස්, පොටෑසියම්. හරිම ලේසි මේක මතක තියාගන්න. NPK. මේකට අපි කියනවා මැක්‍රෝ නියුට්‍රියන්ට්ස් කියලා. මතක තියාගන්න ඔබේ බොන්සයි ගසට කාබන්, හයිඩ්‍රජන් සහ ඔක්සිජන් නොමිලේ ලැබුණාට මේ නයිට්‍රජන්, ෆොස්ෆරස්, පොටෑසියම් ඔබට පෝර මගින් ලබා දෙන්න සිද්ධ වෙනවා. මේ දේ ඔබ හොඳින් මතක තියාගන්න. හරිම ලේසි මතක තියාගන්න. නයිට්‍රජන් අවශ්‍ය කරන්නේ පසෙන් උඩ තියෙන කොටසට, විශේෂයෙන්ම පත්‍රවලට. ෆොස්ෆරස් අවශ්‍ය වෙන්නේ පසෙන් යට තියෙන කොටසට, ඒ කියන්නේ මූල පද්ධතියට. ඒ වගේම
පොටෑසියම් අවශ්‍ය වෙනවා ගහේ සමස්ත වර්ධනයට. ගහකට ප්‍රධාන වශයෙන් අවශ්‍ය කරන පෝෂක අවශ්‍යතා 6ට අමතරව තවත් සුළු වශයෙන් අවශ්‍ය කරන පෝෂක අවශ්‍යතා 10ක් තියෙනවා. මේකට අපි කියනවා මයික්‍රෝනියුට්‍රියන්ට්ස් කියලා. මේ මයික්‍රෝනියුට්‍රියන්ට්ස් ගහකට අවශ්‍ය වෙන්නේ ඉතා සුළු ප්‍රමාණයක් වුණාට මැක්‍රෝනියුට්‍රියන්ට්ස් අඩු වුණාම ගහට බලපානවා වගේ මේ මයික්‍රෝනියුට්‍රියන්ට්ස් අඩු වුණාම ගහට බලපානවා. ඒ වගේම ඔබ හොඳ සාරවත් පස් මිශ්‍රණයක් පාවිච්චි කරනවා නම් ගොඩක් දුරට මේ මයික්‍රෝනියුට්‍රියන්ට්ස් ඒ පස් මිශ්‍රණය තුළ තියෙනවා. ඔබට අවශ්‍ය නම් මේ මයික්‍රෝනියුට්‍රියන්ට්ස් පොහොර මගිනුත් ගහට ලබා දෙන්න පුළුවන්. ඔබ මේකත් දැනගන්න ඕන. ගහකට හැමතිස්සෙම එකම ප්‍රමාණයේ පෝෂණයක් අවශ්‍ය වෙන්නේ නැහැ. විශේෂයෙන්ම ගහක වර්ධනය වෙන කාලයේදී පෝෂණය වැඩිපුර අවශ්‍ය වුණත් ගහක් පරිණත වුණායින් පස්සේ අවශ්‍ය වන පෝෂණ ප්‍රමාණය අඩුයි. ඉතින් ඔබ ගහේ අවශ්‍යතාවය අනුව ඒ ගහට පොහොර යොදන්න ඕන. සැලකිලිමත් වෙන්න. ඕවර් ෆර්ටිලයිසේෂන්. ඒ කියන්නේ පොහොර අධිකව දැමීමෙන් ගහට විවිධ රෝග ඇති වෙන්න පුළුවන්. ඒ වගේම ගහ මිය යන අවදානමත් වැඩි. අපි බොන්සයි කරන්නේ කුඩා බඳුන් වල නිසා පොහොර දැමීමේදී අපි ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. මොකද පොහොර වැඩිපුර දැමීමෙන් ගහ මැරෙන්න පුළුවන්. ඉතින් මම ඔබට නිර්දේශ කරනවා පොහොර පැකට්ටුවේ සඳහන් කර ඇති ප්‍රමාණයට වඩා අඩුවෙන්, ඒ කියන්නේ අඩකට වඩා අඩුවෙන් පාවිච්චි කරන්න. ඉතින් මම ඔබට යෝජනා කරනවා ඔබ බොන්සයි වලට පොහොර දැමීමේදී ඔස්මෝකෝට් වැනි සෙමෙන් දියවන, ඒ කියන්නේ ස්ලෝ රිලීස් පොහොර වර්ගයක් ඔබට භාවිතා කරන්න පුළුවන් නම් එය වඩාත් හොඳයි. ඒ වගේම ඔබ මේකත් දැනගන්න ඕන. ගහට අවශ්‍ය කරන මේ පෝෂණය අඩු වුණාම පෙන්නුම් කරන ලක්ෂණ මොනවද? නයිට්‍රජන් අඩු වුණාම ශාකයේ වර්ධනය අඩාල වෙනවා. ඒ වගේම ශාකයේ ලා කොළ පාට වී පත්‍ර කහ වෙනවා. ඒ වගේම ෆොස්ෆරස් අඩු වුණාම ගහ දුර්වල වෙනවා. පත්‍ර හැලෙන්න පටන් ගන්නවා. මල් හට ගන්න පරක්කු වෙනවා. ඒ විතර නෙවෙයි, පත්‍ර දුඹුරු පාට වෙනවා. එහෙම නැත්නම් දම් පාට වෙනවා. ඒ වගේම පොටෑසියම් අඩු වුණාම ඔබට අඳුර ගන්න පුළුවන් පත්‍රවල දාර කහ වෙන්න පටන් ගන්නවා. දැවිච්ච ස්වභාවයක් ගන්න පටන් ගන්නවා. ඉතින් මම විශ්වාස කරනවා මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා කියලා. ඉතින් තවත් කෙනෙකුට ප්‍රයෝජනවත් වෙන පිණිස ෂෙයා කරන්න. මතක තියාගන්න ඔබ තවමත් ඩැනියල්ස් බොන්සයි YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් එන්න ඕන නම් bell icon එක click කරන්න අමතක කරන්න එපා. මතක තියාගන්න ඔබේ අදහස් පහළ comment section එකේ comment කරන්න, like කරන්න, share කරන්න.